බලන්නකො මෙන්න මේ YouTube channel එක දිහා. මෙන්න මේ YouTube channel එක මෙන්න මේ වගේ වීඩියෝස් හදලා මෙන්න මේ වගේ subscribe පමණක් එකතු කරගෙන ඉන්නවා. ඒ විතරක් නෙවෙයි මෙන්න මේ YouTube දාන වීඩියෝස් වලට මෙන්න මේ වගේ views ප්‍රමාණයක් එහෙමත් යනවා. ඉතින් කැමති නැද්ද මෙන්න මේ වගේ YouTube channel එකක් හදලා සුපිරි ආදායමක් උපයන්න? ඉතින් අද මම මේ වීඩියෝ එකෙන් කියලා දෙන්න යන්නේ ඉස්සෙල්ලා කිව්වාගේ වීඩියෝස් AI use කරලා හදා ගන්න පුළුවන් සුපිරි මෙතඩ් එකක් ගැන. හැබැයි ඉතින් වීඩියෝ එකට යන්න කලින් අපිව තාම subscribe කරලා නැත්නම් subscribe කරන්න අමතක කරන්න එපා. දැන් අපිට මේ වීඩියෝස් හදා ගන්න සුපිරිම ස්ක්‍රිප්ට් එකක් නැවනේ. ඉතින් අද මම මේ වීඩියෝ එකෙන් කියලා දෙන සයිට් එකට පුළුවන් ඔයාගේ වීඩියෝ එකට ස්ක්‍රිප්ට් එක ලියා ගන්න. ඔයා හදපු වීඩියෝ වල ටයිටල්, ඩිස්ක්‍රිප්ෂන්, වීඩියෝ ටැග්ස් හොයා ගන්න. ඒ විතරක් නෙමෙයි ඔයා හදපු වීඩියෝ එකට මොන වගේ thumbnail එකක්ද හැදෙන්න ඕන කියලා දැනගන්නත් මේ සයිට් එකෙන් පුළුවන්. ඉතින් මේ සයිට් එකේ නම තමයි Gravity Writer. පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ link එක ඇති. ඔයා එන්න ওই සයිට් එකට. ඇවිල්ලා මෙන්න මෙතන ක්ලික් කරලා Google එක හරහා හරි ඊමේල් එකක් දීලා හරි account එකක් හදාගෙන ඉන්නකෝ. account එක හදාගත්තට පස්සේ මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ. අපිට ඉතින් මෙන්න මේ ඉන්ටර්ෆේස් එකෙන් මෙන්න මේ YouTube tool කියන කොටස තමයි වැදගත් වෙන්නේ. ඉතින් ඔයාලට මේ YouTube tool කියන කොටස ක්ලික් කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් YouTube idea generator, title and thumbnail idea, YouTube script creator, description and tags, timestamps, short and reels creator, explainer video script, YouTube stack generator කියලා. ඉතින් දැන් අපිට මේ YouTube වීඩියෝ එක හදන්න අයිඩියා එකක් නැවනේ. ඒකට ඔයා මෙන්න මෙතන YouTube idea generator කියන එක ක්ලික් කරගන්නකෝ. ඔයාට දැන්ටමත් අයිඩියා එකක් තියෙනවා නම් මෙන්න මේ YouTube idea generator කියන එක ක්ලික් කරගන්න ඕනේ නැහැ. ඔයාට මොන වගේ වීඩියෝ එකක්ද හැදෙන්න ඕන කියලා අයිඩියා එකක් නැත්නම් මෙන්න මේ YouTube idea generator කියන එක ක්ලික් කරගෙන මෙන්න මේ ඉන්ටර්ෆේස් එකට එන්නකෝ. දැන් ඔයා මෙතනින් ඔයාගේ channel එකේ මොන වගේ වීඩියෝස්ද දාන්න බලාපොරොත්තු වෙන්නේ කියලා මෙන්න මෙතනින් පහතින් තියෙන create content කියන එක ක්ලික් කරගන්න. එහෙම ඔයා create content උඩ ක්ලික් කරාට පස්සේ මෙන්න මේ Gravity Writer ඔයාට සුපිරිම වීඩියෝ අයිඩියා ටිකක් දෙයි. දැන් ඔයා මෙතනින් ඔයාගේ channel එකේ වීඩියෝ එකක් විදිහට දාන්න හොඳ අයිඩියා එකක් තෝරගන්න. මට නම් මේක හොඳයි. ඔයාට හොඳ අයිඩියා එක mouse එකේ right click කරලා copy කරගෙන හරි නැත්නම් control සමග C press කරලා copy කරගන්න. වීඩියෝ එක හදන්න අයිඩියා එකක් නම් හරිනේ. දැන් අපිට ඕනේ මේ වීඩියෝ එක හදන්න හොඳ script එකක්. ඒකට ඔයා ඉස්සෙල්ලා මෙන්න මෙතන title and thumbnail කියන එක ක්ලික් කරගන්නකෝ. දැන් ඔයා මෙතනින් ඔයා copy කරගෙන ආපු වීඩියෝ අයිඩියා එක paste කරගන්න. එහෙම ඔයා paste කරගත්තට පස්සේ පහතින් තියෙන create content උඩ click කරගන්න. දැන් ඔයා ආයෙමත් ඔයාට හොඳයි කියන title එකක් තෝරගෙන ඉස්සෙල්ලා වගේම copy කරගන්න. දැන් ඔයා මෙතනින් YT script creator කියන එක click කරගන්න. මෙතනට ඔයා copy කරගෙන ආපු title එක paste කරගෙන පහතින් තියෙන create content උඩ click කරගන්න. මේ කොටසින් ඔයාට බලා ගන්න පුළුවන් ඔයාට සුපිරිම script එකක් generate කරලා දීලා තියෙනවා. දැන් ඔයාට තියෙන්නේ මේ script එක හොඳයි නම් copy කරගන්න එක. නැත්නම් ඔයාට මේ script එක මෙන්න මේ section එකෙන් edit කරගන්න උනත් පුළුවන්. වැඩේ හරි script එක ලියා ගන්න එක නම් හරිනේ. දැන් තියෙන වීඩියෝ එක හදාගන්න එක. ඉතින් දැන් මම මේ කියලා දෙන AI tool එකට පුළුවන් ඔයා script එකක් දීපු ගමන් වීඩියෝ එකක් හදලා දෙන්න. ඉතින් මේ AI tool එකේ නම තමයි InVideo.ai. අල්ලයා description එකේ link එක ඇති. ඔයා එන්න ওই site එකට. ඇවිල්ලා මෙන්න මෙතන click කරලා account එකක් හදාගෙන ඉන්නකෝ. account එක හදාගත්තට පස්සේ මෙන්න මෙතනට ඔයා Gravity Writer website එකෙන් හදාගෙන ආපු script එක paste කරගන්න. දැන් මෙතනින් generate a video කියන එක ක්ලික් කරගන්න. දැන් මෙන්න මේ AI ඔයා දීපු script එක ටිකක් වෙලා අධ්‍යයනය කරලා ප්‍රශ්න ටිකක් අහයි. අන්නේ ප්‍රශ්න වල යටින්ම තියෙන YouTube කියන එක උඩ ක්ලික් කරලා continue කරන්න. එහෙම ඔයා continue කරාට පස්සේ ටික වෙලාවක් අරගෙන ඔයාට සුපිරිම වීඩියෝ එකක් හදලා දෙයි. ඔයා හදාගත්ත වීඩියෝ එක මෙතෙන්දිම මෙන්න මේ edit කියන එක උඩ ක්ලික් කරලා edit කරගන්න උනත් පුළුවන්. නැත්නම් මෙන්න මෙතන export button එක උඩ ක්ලික් කරලා ඔයා හදාගත්ත වීඩියෝ එක download කරගන්න උනත් පුළුවන්. හැබැයි ඉතින් මෙහෙම download කරගද්දී පොඩි අවුලක් තියෙනවා. ඒ තමයි ඔයා මේ හදාගත්ත වීඩියෝ එක watermark එකක් නැතුව නම් download කරගන්න බෑ. හැබැයි ඔයාට මේ හදාගත්ත වීඩියෝ එක 1080p resolution වලින් නම් download කරගන්න පුළුවන්. ඔයාට මේ වීඩියෝ එක watermark එකක් නැතුව download කරගන්න ඕන නම් මෙයාලගේ plans එකකට යන්න වෙනවා. මෙන්න මේ විදිහට තමයි මෙයාලගේ plans ටික බලා ගන්න පුළුවන් වෙන්නේ. හරි ඔයාට මේ වීඩියෝ එක watermark එකක් download කරගන්නවා නම් මෙන්න මේ දෙකට tick එක දාලා continue කරන්න තමයි තියෙන්නේ. මේ තියෙන්නේ අපි හදාගත්ත වීඩියෝ එක. Rambutan, despite its unusual exterior, hides a sweet secret within. Let's see what it has to offer. Host. The rambutan is pleasantly sweet. Nice.
දැන් තියෙන්නේ ඔයා මේ හදාගත්ත වීඩියෝ එක YouTube එකට අප්ලෝඩ් කරන එක. මතක තියාගන්න. ඔයාට මේ YouTube එකෙන් රෙවෙනියු එකක් ගන්න නම් subscribers 1000 හොයි watch time පැය 4000ක් අවුරුද්දක් ඇතුළත හෝ short viewers මිලියන 10ක් මාස 3ක් ඇතුළත තියෙන්න ඕනේ. ඉතින් ඔයාට මේ ටාස්ක් ටික කම්ප්ලීට් කරාට පස්සේ තමයි YouTube එකෙන් රෙවෙනියු එකක් ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔයා ඒකට මේ YouTube එකට වීඩියෝස් එකක් විතරක් අප්ලෝඩ් කරලා ඉන්න එපා. කන්සිස්ටන්සි එකක් ඇතුව වීඩියෝස් අප්ලෝඩ් කරලා බලන්නකෝ. මාස කීපයක් ඇතුළත මේ ටාස්ක් ටික කම්ප්ලීට් කරලා YouTube එකෙන් රෙවෙනියු එකක් ගන්න පුළුවන් වෙයි. Okay. ඒ වගේමයි ඔයාට මේ ඉස්සෙල්ලා කියලා දීපු Gravity Writer AI එකනොත් වචන 2000ක් යනකම් විතරයි ස්ක්‍රිප්ට් එක ලියා ගන්න පුළුවන් වෙන්නේ. ඊට පස්සෙත් ඔයාට මේ Gravity Writer AI එකේ plan එකකට යන්න වෙනවා. මෙන්න මේ විදිහට තමයි Gravity Writer AI එකේ plans ටික ඔයාට බලා ගන්න පුළුවන් වෙන්නේ. හැබැයි ඉතින් ටිකක් මොලේ පාවිච්චි කරොත් ඔයාට මේක free පාවිච්චි කරන්නත් පුළුවන්. ඒ ගැන දැනගන්න කැමති නම් අපේ Telegram channel එක බලන්න අමතක කරන්න එපා. ඉතින් කොහොමද මේ ගැන අපේ වීඩියෝ එක අනිවාර්යයෙන් comment කරන්න අමතක කරන්න එපා. ඒ වගේමයි වීඩියෝ එක හොඳයි නම් අපිව තාම subscribe කරලා නැත්නම් subscribe කරන්නත් අමතක කරන්න එපා. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු.